තාත්තේ මාර වැඩේනේ වෙලා තියෙන්නේ. අර සරත් මාමගේ පුතා කෙල්ලෙක් එක්ක පැනලා ගිහිල්ලා නේද? අප්පද පුල එහෙමද? මේකනේ බං ඔය ආරෙන් එන ඒවා නතර කරන්න බෑ. මෙහෙමයි සීයා කරන එක සීයාගේ පුතාට කරනවා. දැන් ඒ සීයාගේ පුතා කරන එක අනිත් පුතා කරනවා. ඒ වගේ තමා මේක හරියන්නේ නෑ. ඔය ආරෙටම යනවා. ඔව් තාත්තේ ඒවා නම් එහෙම තමා. මං කඩේ පැත්තට ගිහින් එන්නම්කෝ. මොකද්ද තෝ අර කරලා තියෙන බලු වැඩේ ඈ? අර හන්දිය කඩෙන් ගිහිල්ලා බීඩි ඉල්ලුවා නේද? මොනාද යකෝ කරන පජාත වැඩ? ඌ මට කිව්වා. මල් වෙන්න තව හිතකට ලං වෙන්න බොන්න නැතුව මත් වෙන්න උඹෙන් දැක්කේ මොනවද මං තාම දන්නේ නෑනේ ඈ? කඩේ එකා ඔයාට කිව්වද තාත්තේ? ආ හරි හරි. ඒක කමක් නෑ කියමුකෝ. දැන් මේ තාත්තමනේ අද උදේ කිව්වේ. ඕවා ආරෙන් එන ඒවා කියලා. තාත්තත් පොඩි කාලේ ගිහින් ඕවා ඉල්ලන්නත් ඒ හින්දා තමයි මාත් ඉල්ලන්නේ..